Life Boy සමට හිත කර බවට විද්‍යානුකූලව පරීක්ෂා කර ඇත. විෂ බීජ මත්තුයි සමටත් සුමුතුයි. ගෝඨාභය රාජවක්ෂ මහත්මයා බඩේට එනකොට අපි හැමදාම සතුට අද ඇත්තේම නැහැ. අපි දැක්කේ නැහැ කවදාකවත් මේ වගේ පොඩින් උගයක්. පක්ෂ විපක්ෂ හැම කෙනාගේම අප්‍රසාදය අද දවසින් දවස සපයෙන් සපයට වැඩියමින් වර්ධනය වෙමින් පවතින අපට පේනවා. එතුමාට වැරදි දෙන තමයි මේ ආණ්ඩුවේ කළමනාකරණයකුත් නැහැ. අදීෂ්ඨනයකුත් නැහැ. සුදුසු සූත්‍රයන් වලත් නැහැ. අර නිස්සං නිහිතං වල වැජඹේවා. අද මේ ආණ්ඩුවේක නැහැ. ජනාධිපතිතුමාට කියන්නේ දැන්වත් ඔබතුමා අඩුපාඩු හොයන්න. උනේ මොකද්ද කියලා හොයන්න. අහුන්කම් දෙන්න ගෝඨාභය මහත්මයෝ ජනාධිපතිතුමනි. වටේ ඉන්න කේවට්ටුවේ ටික කියන දේවල් අහගෙන ඔබතුමා ගන්න විදිහ ගම යන්න යනවා නම් අපට පිද්ද වෙයි. බොහොම ඉක්මනින් වෙනපත්ත බලාගන්න. පහුගිය ආණ්ඩුව විනාශ වීම සඳහා බලපෑ ප්‍රධාන සාධකයක් ලෙස සලකන එක් රාජපක්ෂ චරිතයක් බැසිල් මහත්තයා. එතුමා නැවතත් ආණ්ඩුවට ඇවිල්ලා ඒ හරහා මේ 69 ලක්ෂයක් විතරක් නෙමෙයි මුළු මහත් දේශයට ආදරය කරන සියලුම ජනතාවගේ උත්තරීතර අභිලාෂයට හානියක් වෙයි කියලා බයක් සැකයක් පෙරදැක්මක් මහා සංඝරත්නයේ සහ හැමෝ අතරම තිබ්බා. හැබැයි ඒ අදහස තුට්ටුවකට මායින් කරන්නේ නැතුව ද්විත්ව පුරවැසිභාවය ලොකම වැරද්ද ආණ්ඩුව කරගත්තා. පහුගිය මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආණ්ඩුව පිරිහෙන්න හේතුව පවුල් පාලනය. හැබැයි මේ වෙනකොට ඒ තත්ත්වයටත් එහාගේ තත්ත්වයක් අපි දකින්නේ නැද්ද? ඒ නිසා මම එතුමාට කිව්වේ අපි ඇයට තරමක් පැත්තකට වෙලා ඉඳ කියලා මේ ගමනේ යන්න ඕනේ. ජනතාව අපේක්ෂා කරන්නේ නැහැ ඒ විදිය පාලනයක්. එදා ගෝඨාභය සහ සජිත් ප්‍රේමදාස කියන දෙන්න අතරින් බලයට ගත යුත්තේ කවුද කියන එක තීරණය කළා වගේම මහා සංඝරත්නය. වර්තමානයේ මොවුන් කරන ක්‍රියාවල් උත් බලාගෙන ඉඳලා ගත යුතු ක්‍රියාමාර්ග මොනවද කියන එක පිළිබඳව තීරණය කිරීමට මහා සංඝරත්නය පෙනී හිටිනවා. මේ අද අපි මේ මූණ දෙන අවාසනාවන්ත තත්ත්වය ඇති වුණේ කොවිඩ් ප්‍රශ්නේ නිසාම කියලා කාටවත් ගැලවෙන්න බෑ. දැන් ඒතිවිච්ච කාලය ගිහිල්ලා ඉවරයි. ඒකට එක හේතුවක් තමයි ඒ තත්ත්වයට මුහුණ දුන්නේ අපේ රට විතරක් නෙමෙයි. ඒ වගේම සුමන්දිරන් මහත්මයාගේ ඒ බලාපොරොත්තු ඉෂ්ට කරන්න සිද්ධ වුණොත් මේ තත්ත්වයෙන් ගොඩ එන්න කියලා ලංකාවේ වෙනම රාජ්‍යයක් තවත් ලංකාව කැලලකට කැඩිලා තව කැලලකට කැඩිලා වෙනම රාජ්‍යයක් බිහිවෙන එකත් වළක්වන්න බැරි වෙනවා.